උතුම් දළදා වැඩම වූ හිස වෙස් තට්ටුවට අකැප වුණේ කිම්ද? ඇයි අපිට තාජ්ජිය? ගෑනු අපි කිලන. කෙල්ල නිසා පැනවූ තාජ්ජියක් නොවේ මෙය. අම්මෙක් වෙන්න වරම් ලැබූ ඔබ අති උත්තමය. වෙස් ඇඳුම ස්වභාවයෙන්ම පුරුෂයෙකුගේ ශරීරයක් උදෙසා නිර්මාණය කරන ලද්දක් බව වටහා ගත යුතුය.